අපි විශේෂයෙන්ම ඔබ පරිත්‍යාගශීලී සියලුම දෙනාගෙන් ඉතාමත්ම බැතිසිතින් ඉල්ලා සිටිනවා. නිමල් ඩන්කන් මහත්මයා කියන්නේ ඉතාමත්ම නිර්මාණශීලී හොඳ කලාකරුවෙක්. එතුමාට ඉදිරි වසරේදී තවත් අලුත් නිර්මාණයක් කරන්නට නිර්මාණශීලී දායකත්වයට යන වියදම් පැහැව ගන්නට ඔබේ ආදරණීය සහයෝගය පරිත්‍යාගය ඔබට කුමන හෝ මුදලකින් සහයෝගයක් ලබා දෙන්නට හැකි නම් නිමල් ඩන්කන් මහත්මයාව දිරිමත් කරන්න වෛවර්ණ රජත මයුර රංගනය, ඒ මොනර රංගනය පිල් පිහිටා රංගන මොනර රංගනය ඉතාමත්ම ලස්සන දර්ශනයක් පහන් කූඩුවට අසලින්ම ඒ නිර්මාණය කර තිබෙනවා. එතුමාට ලබන වසර තුල මෙම නිර්මාණය තව තවත් වඩාම හොඳට තීව්‍ර කරලා ඉදිරිපත් කරන්නට ඔබගේ පරිත්‍යාගශීලීන් වශයෙන් එතුමා ඉදිරිපත් කර ඉදිරියේ තිබෙන ඒ විශේෂ ගැටයට ඔබේ කුමන හෝ මුදලකින් හෝ දායකත්වයක් ලබා දෙන්නේ නම් බෙහෙවින්ම මැනවි කියලා අපි ඉතාමත්ම ආදරෙන් ඉල්ලා සිටිනවා. හොඳයි, විශේෂයෙන්ම මෛත්‍රී මාවත ඒකල ශ්‍රී ධර්මෝදය වෙසක් කලාපයේ බැතිගි ප්‍රදර්ශන, ඒ වගේම සර්වඥ ධාතු වන්දනාව කරගෙන ඔබට මේ අසිරිමත් වෙසඟේ ඒ පින් බලය නිබඳවම ලබා ගන්නට වරමත් වාසනාවක් උදා වී තිබෙනවා. මේ 30 වනදා සුබ මොහොතින් මේ වෙසක්.